Hi my dear Wow English followers, how are you? ඉතින් ඔන්න අද මම හිතුවා වැස්ස ගැන කතා කරන්න. ඉතින් දැනටමත් පොඩි drizzle එකක් යනවා, පොඩි පොද වැස්සක් යනවා. ඉතින් මම ඇවිල්ලා ඉන්නේ දැන් චන්ද්‍රිකා වැවට. ඔයාලට මගේ පිටිපස්සෙන් පේන්න තියෙන ඇඹිලි පිටියේ චන්ද්‍රිකා වැවත්. ඉතින් අපි අද කතා කරමු වැස්ස වෙලාවට මේ වැස්සත් එක්ක සම්බන්ධ English vocabulary, phrases and expressions අපි කොහොමද හරි විදිහට නිවැරදිව යූස් කරන්න කියලා. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ දැනුත් පොද වැස්සක් යනවා. අපි කොහොමද ඉංග්‍රීසි වලින් පොද වැස්සකට කියන්නේ? අපි සාමාන්‍යයෙන් කියනවා light train එකක් කියලා. light train එකක් එහෙමත් නැත්නම් අපිට light shower එකක් කියලා කියන්න පුළුවන්. light shower එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි shower කියන මේ word එක use කරනවා. සාමාන්‍යයෙන් bathroom එකේ තියෙන showers තියෙනවා. එහෙමත් නැත්නම් අපි කියනවා I have got a shower. මම නාලා ඉන්නේ. ඔය නාලා ඉන්නේ කියන එක කියද්දිත් අපිට I have got a shower කියන මෙන්න මේ expression එක use කරන්න පුළුවන්. එහෙනම් මේ වගේ පොද වැස්සකට අපිට light train එකක් එහෙමත් නැත්නම් light shower එකක් කියලා කියන්න පුළුවන්. මේක වෙනමම vocabulary එකක් විදිහට අපිට ගන්නවා නම් අපිට කියන්න පුළුවන් මේක drizzle එකක් කියලා. It's drizzling කියලා අපිට කියන්න පුළුවන්. It's drizzling කියලා කියන්නේ ඔන්න මේ වෙලාවේ පොද වැස්සක් වහිමින් තියෙනවා කියන අදහස තමයි තියෙන්නේ. It's drizzling වල. Drizzle කියලා කියන්නේ it's a light rain falling in fine drops. ඒ කියන්නේ පොඩි පොඩි පොද වැස්සක් කියලා කියන්නේ. අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයාලට it's drizzling කියලා කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ it's drizzling කියන phrase එකට අමතරව ඔයාලට it's spitting කියලා කියන්න පුළුවන්. It's spitting. It's spitting කියලා කියද්දී මේක it is කියන එක අපි contract කරනවා it's කියලා. ඒ නිසා තමයි it's spitting කියලා කියන්නේ. අර s එක දෙපාරකට it's spitting කියලා කඩ කිව්වහම හරි කැතයිනේ. ඒ නිසා අපිට ඒක එකටම connect කරලා කියන්න පුළුවන් it's spitting කියලා. ඒ කියන්නේ it's a rain that we can only see. අපිට ඒක දකින්න විතරයි පුළුවන්. ඒ තරම් පොඩි පොද වැස්සක් කියලා කියන්නේ. අන්න ඒ වගේ වෙලාවට it's spitting කියන මේ phrase එක ඔයාලට use කරන්න පුළුවන්. දැන් පොද වැස්සට අපි කියවනේ drizzle කියලා හැමත් නැත්නම් ඒක light rain එකක්, light shower එකක් කියලා කිව්වා. හැබැයි තද වැස්සකට අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඒකට අපිට heavy rain එකක් එහෙමත් නැත්නම් shower කියන word එක use කරලා heavy shower එකක් කියලා කියන්නත් පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපි heavy කියන adjective එක use කරනවා it's very heavy. This bag is very heavy. මේ bag එක ගොඩක් බරයි. හැබැයි මේ බරයි කියන අදහස නෙමෙයි මෙතන heavy rain එකක තියෙන්නේ තද වැස්සක් කියලා කියන්නේ. It's a heavy rain. නම් heavy rain එකක් එහෙමත් නැත්නම් heavy shower එකක් කියලා කියන්න පුළුවන් අපිට මේ තද වැස්සකට. එහෙමත් නැත්නම් පොදුවේ ගත්තහම අපිට මේ වගේ තද වැස්සකට downpour එකක් කියලා කියන්න පුළුවන්. downpour කියලා අපි මේකට කියනවා. එහෙනම් මෙන්න මේ වගේ a heavy fall of rain එකකට අපිට downpour එකක් කියලා කියන්න පුළුවන්. For example, the sudden downpour had filled the gutters and drains. Gutters and drains කියලා කියන්නේ කාණු කියලා කියන්නේ. එහෙනම් මේ එකපාරටම ඇති වෙච්ච තද වැස්ස නිසා කාණු ගොඩක් පිරීලා තිබුණා කියලා කියනවා. had filled past perfect tense වලට ගිහිලා තියෙනවා. දැන් මෙතනදී මේ downpour කියන එක අපි noun එකක් විදිහටනේ අරගෙන තියෙන්නේ. හැබැයි මේක අපි verb එකක් විදිහටත් use කරන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් මේක it's pouring down කියලා. It's pouring down කියලා කියන්නේ තද වැස්සක් ඔන්න මේ වෙලාවේ වහිනවා. වහිමින් පවතිනවා. It's pouring down. ඒ වගේම තමයි අපිට it's bucketing down කියලා කියන්නත් පුළුවන්. අපි it's bucketing down කියලා කියන්නේත් මේ it's pouring down කියන මේ තද වැස්සක් මේ වෙලාව වහිනවා. ඔන්න ඔය අදහසම තමයි ඕකෙත් තියෙන්නේ. එතකොට it's bucketing down කිව්වහම මේක හරිම informal phrase එකක්. අපිට daily conversations වලදී informal context වලදී මේ phrase එක ගොඩක් use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට කියන්න පුළුවන් it's really coming down. It's really coming down කියලා ඔයාලට කියන්න පුළුවන්. මේ දැන් ඔන්න මේ වහිනා. It's really coming down. හැබැයි මේක heavy rain එකක් වෙන්න ඕන, light rain එකක් වෙන්න බෑ. ඊගාවට දැන් මෙහෙම තද වැසි වහිනකොට ගම් වතුර එනවනේ. අපි ගම් වතුරට ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? අපි ගම් වතුරට ඉංග්‍රීසි වලින් flood එකක් කියලා කියනවා. flood. flood කියලා කියන්නේ an overflow of a large amount of water beyond its normal limits. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වතුර ගලනවා කියලා නෙමෙයි, වතුර වැඩි වශයෙන් ගලනවා. normal limit එකක් නෙමෙයි ඒක. ඊට වඩා වැඩි. normal නෙමෙයි. ඒක අසාමාන්‍ය තත්ත්වයක්. ඒකනේ ගම් වතුරක් flood එකක් කියලා කියන්නේ. හරි. ඒ වගේම තමයි අපි මේ flood කියන මේ word එක use කරලා example sentence එකක් බලමු. ඔයාලට කියන්න පුළුවන් the villages had been cut off by floods and landslides. ගොඩක් villages ලා ගොඩක් ගම්වල ඉන්න අය කරදරයට පත් වෙලා තිනවා මේ ගම් වතුර සහ ලෑන්ඩ්ස්ලයිඩ්ස් කියලා කියන්නේ නායයාම් එක ඉඩකඩම්. ඒ කියන්නේ එක භූමි ස්ලයිඩ්ස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ලෑන්ඩ්ස්ලයිඩ්ස් කියන එකෙන්ම ඔයාලට මීනින් එක තේරෙනවා. ලෑන්ඩ්ස්ලයිඩ් එකක් කියලා කියන්නේ එහෙනම්
ඔය එක එක තියෙන බීම් කොටස් නාය යනවා කියලා කියන්නේ. ඒ වගේ එකකට තමයි අපි landslide එකක් කියලා කියන්නේ. The next word a clap of thunder. අපි clap of thunder එකක් කියලා කියනවා. ගිගුරුම් හඬක් කියලා කියන්නේ. a clap of thunder කියලා අපිට කියන්න පුළුවන් ගිගුරුම් හඬකට. For example, a clap of thunder made him jump. සමහරවිට එකපාරටම ගෙදර ඉන්න වෙලාවක ලොකු ගිගුරුම් හඬක් ඇහුණොත් අපිට නිකන් ජම්ප් වෙනවා පැන්න වෙනවනේ නේ. අන්න ඒ වගේ අවස්ථාවක් තමයි මේකත් එනයි. එහෙනම් මේ වගේ clap of thunder එකක් නිසා එයාට එකපාරටම උඩ පැන්නුනා කියලා කියනවා. හරි? The next word a bolt of lightning. Bolt of lightning කියලා කියන්නේ අකුණක් ගහනවා කියලා කියන්නේ. For example, to me it was like a bolt of lightning out of a clear sky. ඒක නිකන් මට clear අහසක කියන්නේ පැහැදිලිව තිබුණ අහසකට අකුණක් ගහනවා වගේ. So I was shocked. මම ගොඩක් shock වුණා කියලා කියද්දි මෙන්න මේ expression එක use කරන්න පුළුවන්. එතකොට මෙතන ඇත්තටම අදහස අර මගේ අහසට අකුණක් ගැහුවා එහෙම නෙමෙයි. I was shocked කියන එක තමයි මෙතන අර ව්‍යංගාර්ථයෙන් අදහස් වෙන්නේ. ඒ වගේම තමයි දැන් කොහොමද අපි කියන්නේ දැන් ඔන්න වැස්ස පායලා තියෙන්නේ. කොහොමද මේක කියන්නේ? The rain has dried up. The rain has dried up කියලා ඔයාලට කියන්න පුළුවන්. ඒ වගේම දැන් අපි කොහොමද කියන්නේ වැස්ස තව චුට්ටකින් පායයි කියලා කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාලට කියන්න පුළුවන් the rain will pass in a few minutes. පොඩි කාලයකින් වැස්ස පායයි කියලා කියනවා. ඒ වගේම අපි කොහොමද කියන්නේ මම වැස්සට හොඳටම තෙමිලා ඉන්නේ. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? I'm drenched. එහෙමත් නැත්නම් I'm soaked කියලා කියන්න පුළුවන්. It means to wet thoroughly. ඒ කියන්නේ ගොඩාක් තෙමිලා ඉන්නේ කියලා කියද්දි I'm drenched එහෙමත් නැත්නම් I'm soaked කියන මෙන්න මේ sentences ඔයාලට use කරන්න පුළුවන්. So guys, this is the end of our lesson. And what do you think about this lesson? Comment section is yours and comment them down in the comment section. ඉතින් ඔයාලගේ අදහස් ඔයාලගේ යෝජනා මේ වගේ වීඩියෝස් සම්බන්ධව පහළ comment section එකේ comment කරගෙන යන්න. එහෙනම් මම තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. So guys, see you soon in my next videos. Bye. Lots of love for you.